ෆ්‍රෙන්ඩ්ස් කොහොමද මේ අපේ ගම්වල ඉන්න මචං පට්ට හොරු හරිද? පිටින් නම් ඉන්නේ නෑ කොහොම. ඉතින් බං අඹ කාලේ තිබ්බානේ හරිද? අඹ කාලේ අල්ෆොන්සු අඹ ගහක් තිබ්බා. කොහොම හරි අල්ෆොන්සෝ කියන්නේ පට්ට ගණන් වර්ගයක් කිලෝ එකක් 300ක් විතර වගේ වෙනවා. ගහටම තිබ්බේ ගෙඩි 30ක් විතර යාළුවනේ හරිද? පල් හොරු ඉන්නේ හරිද? අපිට ගෙඩි හතරක් ඉතුරු වෙන්න ඉතුරු ඔක්කොම කඩලා. ඉතින් ඔය වගේ පල් හොරුන්ට ස්වභාව ධර්මයෙන් අනිවාර්යෙන්ම දඬුවම් ලැබෙනවා. සත්තකින්ම ලැබෙනවා. ආයෙ ලැබෙන එකත් ලැබෙනවා. මෙලොව දෙයක් කියන්න බෑ. ඕක තමයි සත්‍ය. මොකුත් නෙමෙයි ඉතින් එක එක දේවල් වලට ඇබ්බැහි වෙච්චාම සල්ලි නෑනේ. අතපය හතර හොඳට තිබ්බත් හම්බ කරගන්න විදිහක් නෑ. ඉතින් ඒකට වටපිටාවේ ඉන්න මිනිස්සුන්ගේ දේවල් නම් පලි.